World Vision ආයතනයට සම්බන්ධ වීම මම සිදුනේ 1991 ජනවාරි 1 වෙනිදා තමයි. මුලින්ම ශේෂ්ත්‍රයට තමයි හඳුන්ලා දුන්නේ. අපි ශේෂ්ත්‍රයේ බද්දගම ගාල්ල වගේ ප්‍රදේශවල ප්‍රජා සංවර්ධන ව්‍යාපෘතිවල ටික කාලයක් වැඩ කරා. අතන ඊට පස්සේ තමයි කොළඹ කාර්යාලයට විපුල සේනමාවතේ තිබුණේ. ඒ කාලය තුල අපි ජාතික කාර්යාලයට ආවට පස්සේ ඉතා ඉහළ පිළිගැනීමක් තිබුණා. හැම කෙනෙක්ම පවුලේ අය වගේ ඇවිල්ලා කතා කරලා විස්තර අහලා, ගෙදර විස්තර අහලා, සියලු දේවල් අහලා හැමෝම දන්නවා හැම කෙනෙක් ගැනම. ඉතින් අපි අර ගෙදර යනවා වගේ ඉතාමත් කැමැත්තකින්, ඉතාමත් පහසුවකින් තමයි ඒ කාර්යාලයට අපි ඒ කාලේ ආවේ. ඇත්තටම අමතක නොවන සිදුම් රාශියක් තියෙනවා. එයින් ප්‍රධානම එක තමයි අපි මුහුණ දුන්නා රාජ්‍ය සංවිධාන පිළිබඳව ජනාධිපති කොමිසමක් පිටවෙ 1990 ගණන් වල ඒ කොමිසමට මුහුණ දීම අපිට ඇත්තටම කවදාවත් අමතක වෙන්නේ නැහැ. මොකද හේතුව අපි නොඑක් අංශ වලින් ඇවිල්ලා ප්‍රශ්න කරා, රජයේ විගණනය ඇවිල්ලා විගණන කරා, නොඑක් අකටයුතු වලට World Vision ආයතනයේ දායක වෙලා දී කියන එක තමයි සොයා බැලුවේ. නමුත් අපිට ඒ අවස්ථාවේදී ඇත්තටම අපි රාත්‍රී පවා වැඩ කරා, දිවා රාත්‍රී නැතුව අපිට පුළුවන්කම ලැබුණා World Vision ආයතනයේ කීර්තිනාමය රැකගන්න. World Vision ආයතනයේ කිසිදු නීති විරෝධී වැඩක්, සදාචාර විරෝධී වැඩක් කරලා නැහැ කියන එක අපිට හැකියාව ලැබුණා ඔප්පු කරන්න. ඉතින් එතෙන්දී රාජ්‍ය පරීක්ෂක අංශ වලින්, විගණන අංශ වලින්, නොඑක් අංශ වලින් ඇවිල්ලා ප්‍රශ්න කරා. නමුත් අපි ඉතාමත් සාර්ථකව දෙවන්නාංශයේ කරුණාව ඇතුව අපි මුහුණ දුන්න ඒ කටයුතු සඳහා. ඒක අමතක නොවන සිදුවීමක් World Vision ආයතනය තුළ. ආයතනය ඇත්තටම වෙනස් බොහෝ ලොකු වෙනස් වීමකට ලක් වෙලා තියෙනවා. අපි යහපත් පැත්ත ගත්තොත් අපි දන්නවා අපි ඇත්තටම ආයතනය ආරම්භ කරන කාලේ අපිට සංනිවේදනය සඳහා පහසුකම් තිබුණේ ටෙලිග්‍රෑම් එක තමයි හදිසියක් නම්. එහෙම නැත්නම් අපි සාමාන්‍ය තැපෑලෙන් තමයි අපිට සියලුම සංනිවේදන කටයුතු සිද්ධ වුණේ. අපිට සියලු ලිපි ගණදෙනුව, චෙක්පත් ඒ සියල්ල ලැබුණේ සාමාන්‍ය තැපෑලෙන්, හෝ රෙජිස්ටර් තැපෑලෙන්, ලියාපදිංචි තැපෑලෙන්. එහෙම නැත්නම් අපිට හදිසි අවස්ථාවක් නම් අපිට ඇත්තටම දුන්නේ විදුලි පණිවිඩයක් තමයි අපිට ලබා දුන්නේ. ඉතින් ඒ විදුලි පණිවිඩය එන්නත් දවස් 2-3ක් යනවා ඒ දවස් දිනවල. ඒ වගේම අපිට ජාතික කාර්යාලය ආමන්ත්‍රණය කරන්න අවශ්‍ය නම්, අමතන්න අවශ්‍ය වුණොත් අපිට උපතපල කාර්යාලයකට ගිහිල්ලා එතන අපි නම්බර එක බුක් කරලා විනාඩි 10ක් 15ක් ඉඳලා තමයි අපිට අපේ ජාතික කාර්යාලයට දුරකථන ඇමතුමක් ලබා ගන්න අවස්ථාව තිබුණේ. අන්න ඒ වගේ තත්ත්වයක් යට තමයි ඇත්තටම අපි වැඩ කරේ. ඒ වගේම මම අපි මුළු කාර්යාලයටම අපිට වාහන 3-4ක් වගේ තමයි තිබුණේ. ඒ වාහන එකක්වත් ශේෂ්ත්‍රයට තිබුණේ නැහැ. ඉතින් අපි බෝඩින් වල නතර වෙලා ඉඳගෙන අපි ශේෂ්ත්‍රයත් එක්ක ඉතාමත් ළඟින් වැඩ කටයුතු කරා. ඉතින් ඒ කාලයේ තුල ඒ වගේම ඉතාමත් සුළු කාර්ය මණ්ඩලයක් හිටියේ. ඉතින් දැන් ඒ වෙනස ගත්තම අද sannivedanaye මම හිතනවා අපි තප්පර ගානක් යන්නට ඉස්සෙල්ලා අපිට පුළුවන් වෙලා තියෙනවා sannivedanaye කරගන්න දෙපැත්තටම. ඒ වගේම තාක්ෂණික අංශයෙන් අපි ගොඩාක් ඉදිරියට ගිහිල්ලා තිනවා. අපිට මම හිතන්නේ ජාතික කාර්යාලයේ පරිගණකයන්ට 3ක් විතර තමයි තිබුණේ ඒ කාලය තුල, ආරම්භ කාලේදී. නමුත් අද අපි හැමෝගාම මම හිතන්නේ ලැප්ටොප් එකක් තියෙනවා, වෙනත් ජංගම දුරකථන තියෙනවා. ඒ වගේ අපි තාක්ෂණයෙන් ගොඩාක් ඉහළට ගිහිල්ලා තියෙනවා. ඒ වගේ අරමුදල් වශයෙන් ගත්තත් අපි ගොඩාක් දියුණු වෙලා තියෙනවා. අපිට ඒ දවස්වල අපි සුළු පරිමාණ ව්‍යාපෘති කරේ, ප්‍රජා සංවර්ධන ව්‍යාපෘති, ප්‍රාදේශීය ලේකම් කොට්ටාසකම ගම්මාන 1 2 3ක් තෝරගෙන වැඩ කටයුතු කරේ. නමුත් අද අපි මුළු ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයක් පුරා වැඩ කටයුතු කරනවා. ඒකේ අරමුදල් අංශයෙන් ලොකු දියුණුවක් තියෙනවා. ඒකෙම කාර්ය මණ්ඩලයේ අපි තමයි සුළු පිරිසක් හිටියේ. නමුත් අද ඒක 100 ගණනක් දක්වා වර්ධනය වෙලා තියෙනවා. සම්පත් අතින්, මානව සම්පත් අතින්, භෞතික සම්පත් අතින් විශාල වෙනසක් ආයතනය තුල සිද්ධ වෙලා තියෙනවා. ඒ වගේම දැනුම අතින් උත් අපි ලොකු වෙනසක් වෙලා තියෙනවා. මම හිතන්නේ ඒ කාල ප්‍රතිචාරවල සංවර්ධනය පිළිබඳව අපිට නොඑක් පුහුණු ලැබුණා. ඒ පුහුණු තුලින් අපි වැඩ කටයුතු කරේ. නමුත් අද වෙනකොට අපි දන්නවා අපි ආයතනය තුල බොහෝ වෘත්තීය වේදීන් සිටිනවා. ඒ මට්ටමට දැනුම අතිනුත් අපි ආයතනයක් විදිහට ඉදිරියට ඇවිල්ලා තියෙනවා. ආයතනය ගැන මම යහපත් දේවල් ගොඩක් කතා කරේ. ඒ වගේම අපි දන්නවා ආයතනක සංස්කෘතිය තුළ යම් යම් වෙනස් වීම් සිද්ධ වෙලා තියෙනවා. යහපත් වගේම අපි හිතනවා
තරම්ම හිතකර නැති අංශවලුත් යම් අපි දකිනවා මේ කාලය තුල යම් අංශවලින් වෙනස් වීම වෙලා තිනවා. මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අපි ආරම්භක කාලයේදී ඇත්තටම එකම පවුලක් වගේ අපි පවුලේ අය පිළිබඳව හැම කෙනෙක් පිළිබඳව හැමෝම දන්නවා. ඒ වගේම ලොකු පිළිගැනීමක් තියෙනවා. ආවට පස්සේ අපි කතා බහ කරනවා. ඒ වගේ තියෙනවා. ඉතින් අපි sannivedana ඉතාමත් හොඳින් තිබුණා. අපි ලංකාවේ එක කොනක කරන වැඩ ලංකාව පුරාම අනිත් හැම කෙනෙක්ම දන්නවා මේ ප්‍රදේශයේ මේ ව්‍යාපෘතිය මෙන්න මෙහෙමයි කරන්නේ කියන එක පිළිබඳව. නමුත් අද අපි දකින ආයතන සංස්කෘතිය තුළ මේ දේවල් ගොඩාක් සීමා වෙලා තියෙනවා. සමහර කාලවලට අපි මේස දෙකක් අතරේ sannivedana අපි කොච්චර වර්තමානයේ තාක්ෂණ අතින් ඉහළට ගියත් සමහරට මේස දෙකක් අතරේ sannivedana වෙලා නැහැ. ඒ වගේම ආයතනික සේවක කාර්ය මණ්ඩලය අතර තියෙන සුහදතාවය බැඳීම මම හිතනවා අපි පෙරට වඩා අඩු මට්ටමක තමයි අපිට දකින්න ලැබෙන්නේ. බලාපොරොත්තුව කියන වචනේ තමයි මම ගොඩක් කැමති වර්ල්ඩ් ආයතනය ගැන කියනවා නම් මොකද හෝප් කියන එක බලාපොරොත්තුව කියන එක මට ඇත්තටම පුජ්‍යලිකව මට බලාපොරොත්තුවක් ඇති වෙන්නේ වර්ල්ඩ් ආයතනය නිසා. මොකද මට මුල ආරම්භ කාලේදී මට එහෙම මං රැකියාවක් කරන එකක් ගැන කිසිම අදහසක් තිබ්බේ නැහැ. ඇත්තටම පළවෙනි බලාපොරොත්තුව ඇති වෙන්නේ වර්ල්ඩ් ආයතනය. ඊට පස්සේ අවුරුදු පතා මගේ බලාපොරොත්තු වැඩි වුණා. ඉතින් ඉදිනදා මගේ බලාපොරොත්තු ඒ වගේම ඊට පස්සේ මගේ පවුලේ අයගේ බලාපොරොත්තු මේ සියලු දේවල් වර්ල්ඩ් ආයතනය නිසා තමයි ඉටු වුනේ. ඒ වගේම තවදුරටත් විශාල බලාපොරොත්තුවක් තියෙනවා වර්ල්ඩ් ආයතනය අපේ සියලු ජයග්‍රහණයන් වලට උදව් කරනවා කියන එක පිළිබඳව. ඉතින් මම ඒක නිසා වර්ල්ඩ් ආයතනය බලාපොරොත්තුව කියන තනි වචනෙන් මම කැමති හඳුන්වලා දෙන්න.